සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. මල් පැළ පැකේජ් දෙකක් දෙන්න තමයි පොඩි වීඩියෝ එකක් අරන් ආවේ. මෙතන තියෙනවා පොඩි පෙළ පැකේජ් එකක් තියෙනවා ගස් හයක. ඒ වගේම මල් එක්ක පැළ ගස් තුනක පැකේජ් එකකුත් තියෙනවා. හොඳට වීඩියෝ එක බලන්න. මේකේ තියෙනවා හොට් ලිප් එකක් තියෙනවා. මේ තියෙන හොට් ලිප් එක. හොඳට මුල් ඇදලා තියෙන්නේ. හදාගන්න හරිම ලේසි, බය වෙන දෙයක් නෑ. ඉක්මනට හදාගන්න පුළුවන්. ඒ වගේම බ්ලැක් වර්ගයක් තියෙනවා. ගොඩාක් නිරෝගී මේ බලන්න කොළවල තිතක්වත් නැහැ. ඉතින් හරිම නිරෝගී පැළ. මේක රේන්බෝ එකක්. රේන්බෝ පැළයක්. ඒ වගේම මේක මිස්ටික් එකක්. ඒක එක කොළයක් නම් පණුවෙක් කාලා මිස්ටික් එකක්. ඒ වගේම මේක ලිලි එකක්. මේක මිලියන් ෆ්ලවර් එකක්. ඒක පළවෙනි මලත් ඇවිල්ලා තියෙන චූටිවට මිලියන් ෆ්ලවර්. මෙන්න මේ ගස් හයේ පැකේජ් එක ඔයාට රුපියල් 3000කට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් බලලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න කුරියර් කරලා එවන්න පුළුවන්. ඒ වගේම මල් එක්ක ගස් තුනක පැකේජ් එකක් තියෙනවා පාට තුනකින්. රොයල් පින්ක් එකක් තියෙනවා, සිසෝ එකක් තියෙනවා මල් දෙකක් එක්ක. මේ බලන්න හරිම ලස්සන නිරෝගී සිසෝ එකක් තියෙනවා. ගොඩාක් ලස්සන ගහක්. හොඳට බලන්න මේ කිසිම ලෙඩක් නැති හොඳම ගස්. ඉතින් මේක රොයල් පින්ක්. ඒ වගේම තියෙනවා රෙඩ් බුල් එකක්. ලස්සන මලක් එක්ක හරිම නිරෝගී ගහක් තියෙනවා රෙඩ් බුල් ගහක්. මේ ගස් තුන ඔයාට රුපියල් 3300කට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් බලලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම ඔයාට කොකෝ ප්ලස් ඕනේ නම් කොකෝ ප්ලස් ස්පෙෂල් එකෙන් ගන්න පුළුවන්. ඒක පොඩි පැකෙට් එක තියෙනවා ඒක කිලෝ 2ක් වගේ තමයි අහුවෙන්නේ. ඉතින් ඔයාගේ මල් පැළ පැකේජ් එකත් එක්කම එකටම කුරියර් කරගත්තොත් කුරියර් ගාස්තුවත් අඩුයි. එහෙම නැත්නම් ඔයාට පෝස්ට් එකේ ස්පීඩ් පෝස්ට් එකේ එවන්න පුළුවන් ලොකු පැකට් එක ගන්නවා නම්. ඒකත් මතක් කරන ගමන් ඔයාලගේ පැළ ටික ලස්සනට හදාගෙන ලස්සන වගාවක් ව්‍යාපාරයක් කරගන්න ඔයාලට පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම සුබ දවසක්.